වීඩියෝ දෙක තුච්චි ඔයාලා හැමෝටම සුබ දවසක්. ඉතින් ආර්ට් වර්ක් එකක් කරද්දී මේ ආර්ට් වර්ක් එකට කලර් සිලෙක්ට් කරනවා කියන එක පුංචි සංකීර්ණ කාරණාවක්. මම අද ඔයාලට හඳුන්වා දෙන්න යන්නේ මේ AI තාක්ෂණය පාවිච්චි කරලා කොහොමද ආර්ට් වර්ක් එකක කලර් සෙපරේෂන් එක එහෙම නැත්නම් කලර්ස් ටික ආර්ට් වර්ක් එකට අපි යන්න ඕන කලර්ස් ටික තෝරා ගන්න විදිය. ඉතින් අපි ස්ක්‍රීන් එකට ගිහිල්ලා බලමු කොහොමද මේ AI තාක්ෂණය පාවිච්චි කරලා භාවිතා කරන මේ software එක පාවිච්චි කරලා අපේ ආර්ට් වර්ක් එකට අවශ්‍ය කලර්ස් ටික සිලෙක්ට් කරගන්න කියලා. ඉතින් මේ වෙබ්සයිට් එක නම් හරිම පහසුයි. ඔයාලට ඇත්තටම කරන්න දෙයක් ඇත්තෙම නැහැ මේ. හැබැයි මේකෙදී තා පුංචි ෆීචර්ස් ටිකක් තියෙනවා. මේකේ සැඟවුණු ෆීචර්ස් ටිකක්. ඉතින් ඔයා UI UX ඩෙවලොපර් කෙනෙක් නම් ඒ වගේ දෙයක් ඔයා කරනවා නම් ඔයාට චුට්ටක් මේක වැදගත්. මොකද මේකේ ඔයාට වෙබ් කලර්ස් ටිකක් ගන්න පුළුවන්. ඉතින් මේ සර්විස් එක නම් 100%ම ෆ්‍රී. ඔයාට තියෙන්නේ මෙතනට ගිහලා මම ජෙනරේට් බටන් එක ප්‍රෙස් කරන එක විතරයි. අතරම ඔයාලට කලර් ප්‍රීසෙට්ස් එකක් ඔක්කොම අරන් දෙනවා. මෙතන කලර් ප්‍රොෆයිල් එකේ කලර් टोन කලර් කෝඩ් එක තියෙනවා. ඉතින් ඔයාලට කැමති දෙයකට ගිහලා ක්ලික් කරලා ඒ කලර් කෝඩ් එක ලබා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී මේක හරියටම මේ වාගේ concept එකකට ගැලපෙන විදිහට ඔයාලට කලර්ස් ටික හදා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට වෙබ්සයිට් කලර්ස් කියන එකට ගියොත් වෙබ්සයිට් කලර්ස් කියන එකට වෙබ් කලර්ස් ටික ගන්න පුළුවන්. ටෙම්ප්ලේට් කියන එකට ටෙම්ප්ලේට්ස් වගේකුත් තියෙනවා මේකේ. මේ තියෙන්නේ ඔයාලට මේ UI UX වලට මේක පාවිච්චි කරොත් ඒක පාවිච්චි වෙන විදිය ගැන අදහසක් තියෙනවා. ඊට පස්සේ ඊට පස්සේ මේ material dashboard ගිහලා material dashboard එකත් මේ විදිහට ගන්න පුළුවන්. මේ material dashboard කියන මේ admin panel එකේ template එකක් තියෙන්නේ. ඉතින් ඔයාලට එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට ඕන image එකක් upload කරලා image එකෙනුත් ඒ colors ටික ගන්න පුළුවන්. මම හිතනවා මේක ඔයාලට තාම පහසුවෙන් කරගන්න පුළුවන් වැඩක්. ඉතින් මේ වගේ මේකේ මේ තව විස්තර තියෙනවා. ගොඩක් මේ bootstrap එකක වැඩ කරන්න පුළුවන්. bootstrap කියන්නේ CSS framework එකක්. CSS JavaScript ඔක්කොම එකතු වෙච්ච framework එකක්. ඉතින් මේකේ මේ UI UX development කරන කට්ටියට නම් ගොඩක් තව features තියෙනවා. පොඩ්ඩක් බලන්න. මේ මම හිතන්නේ ඔයාලට මේ ටික study කරගන්න පුළුවන්. ඉතින් ඔයාගේ creation වලට මාර වැදගත් මේ වැඩේ. චුට්ටක් බලන්න. ඉතින් right මේකත් මේ AI තාක්ෂණය පාවිච්චි කරලා කරන තවත් වෙබ්සයිට් එකක්. ඉතින් මෙතන මේ bootstrap UI කියන ගියාම අපිට මේ bootstrap එකේ UI ටික ගන්න පුළුවන්. මේ patterns apply කරන එක. මේ විදිහට. මම විශ්වාස කරනවා අද වීඩියෝ එක ගොඩක් ඉන්ට්‍රස්ට් කියලා. ඉතින් මේ වගේ වීඩියෝස් හැමදාම බලන්න කැමති නම් subscribe කරන්න මගේ channel එක. ඒ වගේම ඊට එහා පැත්තේ තියෙන bell icon එක press කරොත් ඔයාලට පුළුවන් මම වීඩියෝ එකක් දාපු ගමන් notification එකක් ගෙන ගන්න. ඉතින් වීඩියෝ දෙක තුච්ච ඔයාලා හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරමින් මම සමු ගන්නවා.